මේ වටේට හිම වැටිලා තිබුණට මේ ගලන් යන වතුර රස්නේ. මේක තියෙන්නේ ගුම්මා කෙන් එකේ කුසත්සු කියලා ඔන්සෙන් එකක් ස්කි රිසෝට් එක පහළ තියෙන්නේ. මේ ගලන් යන වතුර තැනින් තැනට රස්නෙයි. ඉතින් මේ ලස්සන තැනක් බලන්න. අපි වතුරේ බැහැලා හිටියා. ඒකත් අමුතුම අත්දැකීමක්. මේ හිම වැටෙන වෙලෙත් ඔය වතුර රස්නේ. ඉතින් මේ ඔය මේ පාර දිගේ දිගටම ගිහලා තව චුට්ටක් ඉස්සරහට ගියාම තමයි ඒ ඔන්සෙන් එක තියෙන්නේ. ඒ බහින හදන්න තියෙන තැනත් හදලා තියෙන ඒගොල්ලන් බහින්න පුළුවන් ජපන් කට්ටිය. ඉතින් මේක මේ වතුර වලට බැහැලා හිටියම ගුණයි කියලා තමයි ඒගොල්ලන් කියන්නේ ශරීරයට. ඉතින් ඒගොල්ලන්ගේ චාරිත්‍ර අනුව ඒගොල්ලන් මේවල ඇඳුම් අඳින්නේ නෑ. ඉතින් මේ වීඩියෝ එක මිසින් එකට අරන් යන්න බෑ. ඉතින් මේ ලස්සන තැනක්. මෙතනින් එහාට වීඩියෝ එක ගන්න බැරි වෙනවා.